ආයුබෝවන් ගොඩ කාලෙකින් නේ. හරි. අනම් මනම් වැල් බයිලා ඕන කෙලින්ම එමු මාතෘකාවට. අද කතා කරන්නේ ස්ට්‍රෙස් ගැන. රයිට්. එතකොට මෙන්ටල් හෙල්ත් ප්‍රොබ්ලම් ගැන කතා කරන අපේ චැනල් එකේ අපි අද ඉඳන් පටන් ගන්නවා අලුත් ගමනක්. ඒ තමයි පියවරෙන් පියවර මෙන්ටල් හෙල්ත් ප්‍රොබ්ලම්ස් ඔක්කොම වගේ ගැන අපි කතා කරනවා අද ඉඳන්. රයිට්. එතකොට ස්ට්‍රෙස්. ස්ට්‍රෙස් කියන එක අපි ඕන තරම් කියනවා අහලා තියෙනවානේ ලෝකෙ බහුතරයක් ප්‍රමාණයකට මේ වෙනකොට 90ක් වගේ ප්‍රමාණයකට ස්ට්‍රෙස් තියෙනවා. කාටද ස්ට්‍රෙස් නැත්තේ නේ? මේක ලෙඩක්ද? අපිට ඕන තරම් ඇහලා තියෙනවා පුදුම ස්ට්‍රෙස් එකක් තියෙනවා. අපෝ ඒ වැඩ කරන තැන නම් බං මාර ස්ට්‍රෙස්, මට මේ ජොබ් එක මාර ස්ට්‍රෙස්, ඒ සබ්ජෙක්ට් එක නම් මාරම ස්ට්‍රෙස් බං කරන්න හරි අමාරුයි, මට මැරෙන්න හිතලා තියෙන්නේ. මේ වගේ දේවල් කියනවා ඔයාලට ඇහිලා ඇති, ඔයාලත් මේ වගේ දේවල් නිතර කියනවා ඇති. එතකොට අපි ඔක්කොටම කලින් තේරුම් ගන්න ඕන මොකද්ද මේ ස්ට්‍රෙස් කියන්නේ කියලා. එතකොට අද වීඩියෝ එක ස්ට්‍රෙස් ගැන කරන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඒ තමයි මොකක්ද මේ ස්ට්‍රෙස් කියන්නේ කියලා අපි පොඩ්ඩක් තේරුම් ගමු, ලිහා ගමු. රයිට්.